ඉතින් ඔන්න මම ඔයාලට අදත් පොඩි පාඩමක් අරගෙන ආවා. මේ චූටි වෙලාවෙදී ඔයාලට පුළුවන් ගොඩක් වටින දෙයක් ඉගෙන ගන්න. ඉතින් මෙන්න මෙහෙම හිතන්නකෝ. ඔන්න ඔයාගේ හොඳම යාළුවා ලබන අවුරුද්දේ රට යන්න ඉන්නවා. එයා ලබන අවුරුද්දේ රට යනවා. එතකොට ඔයා දැන් ඒක දන්නවා. එතකොට යාළුවා දැන් ලබන අවුරුද්දේ රට යනවා නම් දැන්ම ඉඳලම ඔයා දුක් වුණොත් එහෙම අයියෝ මෙයා චූටි කාලයයිනේ මාත් එක්ක ඉන්නේ. තව පොඩි දවසයිනේ ඉන්නේ. ඊට පස්සේ එයා රට යනවනේ. එතකොට මට යාළුවෙක් නැහැනේ. මටත් කම්මැලි. ඊට පස්සේ එයා රට ගිහලා අලුත් යාළුවෙක් හොයාගන්නේද දන්නේ. ඔන්න ඔහොම කියලා ඉස්සරහට වෙන්න තියෙන දේවල් ගැන හිත දුක් වෙනවා නම් අපි කියන්නේ සමනේ එහෙම වෙන්න එපා. ඒ කියන්නේ අනාගතේ වෙන්න තියෙන දෙයකට දැම්මම දුක් වෙන්න එපා. අන්න එහෙම දෙයක් අපිට ලස්සනට පුළුවන් ඉංග්‍රීසි වලින් කියන්න. කොහොමද එහෙම කියන්නේ? මෙන්න මෙහෙමයි කියන්නේ. Don't cross the bridge until you come to it. Don't cross the bridge until you come to it. ඒ කියන්නේ ඔයාගේ අවස්ථාව එනකම් දුක් වෙන්න එපා. වර්තමානයේ කියන්නේ දැන් ඉන්නකම් සතුටෙන් ඉන්න. ඉස්සරහට වෙන්න තියෙන දේවල් ගැන දැම්මම පසුතැවිලා දුක් වෙවි ඉන්න එපා කියන එක තමයි මේකෙන් කියන්නේ. ඉතින් ඒ වගේ දෙයක් අපිට ලස්සනට ඉංග්‍රීසි වලින් මම දැන් කියලා දුන්න විදිහට ඔයාලට කියන්න පුළුවන්. Don't cross the bridge until you come to it. ඔන්න ඔහොමයි අපි ඒ වගේ දෙයක් කියන්නේ. ඉතින් මම ඉස්සෙල්ලා කිව්වා වගේ අනාගතේ වෙන්න තියෙන දේවල් වලට දැම්මම දුක් වෙවි අප්සෙට් වෙන්න එපා. ඉන්න කාලේ සතුටින් ඉන්න. ඉතින් එහෙනම් ඔන්න ඕක චුට්ටක් මතක තියාගන්න. මම ඔය වගේම අලුත් දෙයක් ඔයාලට ලබන සතියේත් කියලා දෙන්නම්. ඉතින් එහෙනම් ඒ හම්බ වෙනකන් ඔයාලා හැමෝටම සුබ දවසක්.